Data protection නැත්නම් දත්ත ආරක්ෂණය පිළිබඳව මේ පනතට සංශෝධන ගෙන ඒම ඉතාමත් හොඳයි. මොකද මේක ඩේටා ප්‍රොටෙක්ෂන් ඒජන්සිය පත් කරන්න තිබ්බේ මීට මාස අවුරුදු කිහිපයකට පෙර. හැබැයි අවාසනාවකට එය සිද්ධ වුණේ නෑ. හැබැයි අදත් ගරු මන්ත්‍රීතුමිය වර්තමාන ජනාධිපතිවරයාත් කියන්නේ මේ සඳහා කාර්ය මණ්ඩලය බඳවා ගන්න අවශ්‍යයි කියන එක. ඔව්. කාර්ය මණ්ඩලය බඳවා ගන්න අවශ්‍යයි. හැබැයි කාර්ය මණ්ඩලය බඳව ගන්න රජය ගන්න ක්‍රියාමාර්ගය පරක්කු වෙන නිසා මේ රටේ ඩිජිටල් කරන යාන්ත්‍රණය පරක්කු කිරීම මං හිතන්නේ නෑ සාධාරණයි කියලා. හැබැයි ඔබතුමාලා හිතනවා නම් මේකට කාර්ය මණ්ඩලය බඳවා ගැනීම ඉතාමත්ම අසීරු කාර්යයක්. ඒ හින්දා මේක කල් අදින්න ඕන කියලා ඒක වෙනම කාරණයක්. හැබැයි ඔබ ඩිජිටල් ආර්ථිකයක් ගැන කතා කරනවා, මේ රට ඩිජිටල් කරණය කරන්න කතා කරනවා. හැබැයි ඒකට අවශ්‍ය මූලික නීති පද්ධතිය හදලා ඒ අවශ්‍ය කාර්ය මණ්ඩලය බඳවා ගන්නවත් ආණ්ඩුව කටයුතු කළා නෑ. තවත් පැත්තකින් මම සතුටු වෙනවා මේ පනත පිළිබඳව ඔබේ ආණ්ඩුවෙන් මේ ජනතා විමුක්ති පෙරමුණ කේන්ද්‍ර කරගෙන හැදිච්ච ආණ්ඩුවකින් කතා කිරීම පිළිබඳව. මොකද ඔබේ පළවෙනි පනත මම පාර්ලිමේන්තුවට ගේනකොට ඉතාමත් විවේචනාත්මකව තමයි ඔය ඩේටා ප්‍රොටෙක්ෂන් ඒජන්සිය සහ ඒ පනත පිළිබඳව ඔබේ පක්ෂය එදා කතා කෙරුවේ. හැබැයි අද ඒකට සංශෝධන ගේන්නත් ඔබතුමාලා මැදිහත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි සදාචාර අයිතියක් තියෙනවද ඔබට ජනතාවගේ පෞද්ගලිකත්වය පිළිබඳව සහ පෞද්ගලිකත්වය ආරක්ෂා කිරීම පිළිබඳව කතා කරන්න. මොකද පහුගිය කාලේ මැතිවරණ වේදිකාවට දේශපාලඥයා රාජ්‍ය නිලධාරියා පමණක් නෙවෙයි, ඔවුන්ගේ දරුවන්, ගෙදර ඉන්න සත්තු, පාරේ ඇවිදන් යන අය, මේ හැම කෙනාගේම පෞද්ගලික කාරණා සියල්ලම එකට එකතු කරගෙන දේශපාලනය කරේ ඔබ තමුන්නාන්සේලා. ඔබ තමුන්නාන්සේලා. ඒ වගේම තමයි පහුගිය කාලේ අපි දැක්කා ජනාධිපති අරමුදලේ කාරණේදිත් මේ පෞද්ගලික කාරණා අර පාසල් දැරියකට වෙච්ච සිද්ධිය සම්බන්ධයෙනුත් පෞද්ගලික වෛද්‍ය වාර්තා පිළිබඳවත් ඔබ මේ පාර්ලිමේන්තු වරප්‍රසාද වලට මුවා වෙලා කතා කරනවා. මැතිවරණ වේදිකාවේ කතා කරනවා. හැබැයි එහෙව් පක්ෂයක් පෞද්ගලිකත්වය ආරක්ෂා කරන්න නීති ගේන්න මහන්සි වෙන එක ගැන මම සතුටු වෙනවා. මොකද මං දැඩිසේ විශ්වාස කරනවා මේ රටේ ජනතාවගේ පෞද්ගලිකත්වය ආරක්ෂා විය යුතුයි. ඒ වගේම පෞද්ගලික දත්ත පරිහරණය කිරීම සඳහා නියාමනයක් තියෙන්න ඕනේ. පෞද්ගලික දත්ත පෞද්ගලික ආයතනයකට හෝ රාජ්‍ය ආයතනයකට ඕන ඕන විදියකට පරිහරණය කරන්න බෑ. ඒ සඳහා යම් නියාමනයක් තිබිය යුතුයි. ඒ නියාමනය සඳහා ඩේටා ප්‍රොටෙක්ෂන් ඒජන්සි එක ඉතාමත් කඩිනමින් පත් වෙන්න ඕනේ. ඒකට කාර්ය මණ්ඩලය බඳව ගන්න විදියක් නෑ කියලා ඔබ තමුන්නාන්සේලා කෙඳිරි ගෑවට වැඩක් වෙන්නේ නෑ. දැන් පහුගිය කාලේ මේ UID එක, Unique Digital ID card එක පිළිබඳව අපි ඉන්දියාවෙන් ඩොලර් මිලියන 80ක ග්‍රාන්ට් එකකුත් හම්බුණා. ඒක ටෙන්ඩර් එක යන්න තිබ්බේ. අපේ ආණ්ඩුව වෙනස් වුණා. ඊට පස්සේ ආපු ආණ්ඩුවත් ඒක උත්සාහ කරා. දැන් ඔබ තමුන්නාන්සේලාත් ඇවිල්ලා මාස 8ක් වෙනවා. ඔබේ අතිගරු ජනාධිපතිතුමන් ඉන්දියාවේ ගරු අග්‍රාමාත්‍යවරයා හම්බෙච්ච වෙලාවෙත් ඒ ගැන කතා කෙරුවා. හැබැයි අද වෙනකන් ඒකේ ප්‍රෝග්‍රස් එක පිළිබඳවත් එහෙම නැත්නම් ඒක ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳවත් ඔබ තමුන්නාන්සේලා සඳහනක් කරන්නේ නෑ. ඒ වගේම මේ ඩිජිටල් ආර්ථිකයක් ගැන කතා කරනවා. ඩිජිටල් ආර්ථිකයක් ගැන කතා කරන ඔබලා ක්‍රියේටර්ස් ඉකොනොමි එක ඇතුලෙන් එන ආදායමට 15%ක බද්දක් ගහනවා. හැබැයි අයවැයේ බිලියන 3ක් වෙන් කරා කිව්වා. දැන් මේ බිලියන 3 ඩිජිටල් ආර්ථිකයක් හදන්න හෝ මේ රටේ රාජ්‍ය ආයතනයේ ඩිජිටල්කරණය කරන්න කොච්චර වියදම් කරාද? හයිවේ එකේ යනකොට ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගෙවන්න හදනවා කියන එක මේ ඔබ කරපු වැඩක් නෙවෙයි. ඒක ලෝකේ සාමාන්‍යයෙන් ඕනම රටක් භාවිතා කරන දෙයක්. ඒක මේ අමුතු ටෙක්නොලොජි එකක් නෙවෙයි. ගරු අග්‍රාමාත්‍යවරියට මරණ තර්ජනයක් එනවා ඊමේල් එකකින්. එච්චරම තමයි ඩිජිටල් වෙලා තියෙන්නේ. හැබැයි ඔබ මේ බිලියන 3 පාවිච්චි කළ මොන රාජ්‍ය ආයතනය ඩිජිටල් කරේ? දැන් කෝට් ඔටෝමේෂන් එක ගැන කතා කරා. ඒක කරනවා කියලා කිව්වා. දැන් ඒකේ මොකද්ද පියවර? ඒක ඔබ තමුන්නාන්සේලා කරන්න බලා ඔබේ කාලෙන් ගන්න මගේ කාලෙන් එහෙම ගන්න එපා. මට ඔබතුමාගෙන් තව අහන්නත් කාරණයක් තියෙනවා. ඔයාගේ ඇහුවොත් උත්තර දෙන්න පුළුවන් මං ඒ උසාවිය ගැන. මොකද ඔබතුමාලා හිතන් ඇති ඔබතුමාලට ඕන විදිහට මේ හැම එකම කරගන්න පුළුවන් කියලා. ඒ හින්දා ගරු මුලාසර මන්ත්‍රීතුමනි හරි ඉතින් එහෙනම් මයික් එක ඉල්ලගෙන උත්තර දෙන්න. මයික් එක ඔෆ් කරගෙන කෑ ගැහුවට හරියන්නේ නෑ. ඇමතිවරයා වුණා කියලා. ඔබතුමාගේ විෂය වෙන්න පුළුවන්. හැබැයි මම ඔබතුමා ගැන කනගාටු වෙනවා. මොකද ඔබතුමා කරපු ප්‍රකාශ බැලුවම ගරු නියෝජ්‍ය ගරු මුලාසාර මන්ත්‍රීතුමිය අධිකරණ ඇමතිවරයා. ප්‍රකාශයක් දෙනවා යම් නඩු තීන්දුවක් සම්බන්ධයෙන් අපේ ආණ්ඩුව ආපු හින්දා තමයි මේ තීන්දුව ආවේ කියලා. ඔබතුමා නීතිපති දෙපාර්තමේන්තුවේ වැඩ කරපු ඉහළ ඇමතිතුමා. මන්ත්‍රීතුමා ඔයා එඩිට් කරපු වීඩියෝ බලලා මෙතන කියවන්න එන්න එපා. එඩිට් කරපු වීඩියෝ බලලා මෙතන කියවන්න එන්න එපා. සම්පූර්ණ එක ඕන නම් මං ඔබතුමාට දෙන්නම්. ඔබතුමාගේ වටිනා කාලය පාවිච්චි කරන්න පනතට අනුන්ට බඩ ගහන්න නෙමෙයි. බොරු කියලා. ගරු නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා. හරි, බොහොම ස්තුතියි. අර ඔබතුමා හැමදාම කියනවා වගේ පිස්සු නැත්තම් හොඳයි. හැබැයි ඉතින් ගරු මෙතුමන්ලා හිතන් ඇති ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි, මෙතුමාලා මේ බලයට ආවට පස්සේ ඕනම දෙයක් තමන්ගේ මේ 159 පෙන්නලා කරගන්න පුළුවන් කියලා. ඔබතුමා එහෙම එකක් කියලා නැත්තම් ඒක මට කියන්න එපා. ඒක ඔබතුමා අධිකරණ ඇමතිවරයා. ඒක නිවැරදි කරන්න. මං ඔබතුමාගේ හොඳට කියන්නේ. මං මේ ඔබතුමාගේ හොඳට කියන්නේ. මගේ හොඳකට නෙමෙයි. ඔක මම කියපු එකක් නෙමෙයි. මොකද රටේ අධිකරණ ඇමතිවරයාගේ ප්‍රකාශයක් ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමිය, අධිකරණ ඇමතිවරයාගේ ප්‍රකාශය රටට ගැලපෙන්නේ නැත්තම් ඒ ප්‍රකාශය පිළිබඳ එතුමාට මතක් කරලා දෙන්න අපිට වගකීමක් තියෙනවා. මේ ජ්‍යෙෂ්ඨ නීතිඥයෙක්, නීතිපති දෙපාර්තමේන්තුවේ වැඩ කරේ. අධිකරණයෙන් ජීවත් වුණේ. ඉතින් එහෙම කෙනෙක් ගරු විනිශ්චයකාරවරුන් පිළිබඳව යම් ප්‍රකාශයක් දේශපාලනික වශයෙන් අපිට හැඟෙනවා නම් ඒක කියන්න අපිට අයිතියක් තියෙනවා. ඒ වගේම ඔය අනේ බලන්නකෝ ඉතින් මේ අධිකරණ ඇමතිවරයානේ. අධිකරණ ඇමතිවරයානේ මේ හැසිරෙන විදිය බලන්න. ඔබතුමාගේ කාලය තව විනාඩි 2යි තියෙන්නේ. මේ පව් වාඩි වෙන්නකෝ. අනේ වාඩි වෙන්නකෝ. හරි වාඩි වෙන්න. බොහොම හොඳයි. බොහොම ස්තුතියි. තව විනාඩි 2යි කාලය තියෙන්නේ. Thank you. ගරු අනේ කවුද බොරු කියලා බලයට ආවේ? බොරු කියන්නේ අපිද ඔබතුමාලාද කියන එක පිළිබඳව කාලය විසින් ඔප්පු කරයි. දැන් මං දැක්කා අපේ බිමල් රත්නායක අමාත්‍යවරයා පහුගිය දවස්වල කිව්වා මං පාර්ලිමේන්තුවට ඇවිල්ලා එතුමාලා නැති වෙලාවට ගරු මුල්ලාසාරණු මන්ත්‍රීතුමියා කතා කරනවා කියලා. ඉතින් මම එන්නේ පාර්ලිමේන්තුවෙන් දෙන වෙලාවට. ඉස්සර වගේ නෙවෙයි. ඔබතුමාලා දවල්ට කාලා දැන් ගෙදර යනවා. ඉතින් මගේ කතාව හම්බෙන්නේ කෑමෙන් පස්සේ. දැන් අද ඇමතිතුමා අදත් නෑ. ඉතින් දවල්ට කාලා ගෙදර ගිහිල්ලා මං කට්ටිය නැති වෙලාවට ඇවිල්ලා කතා කරනවලු. ඉතින් එහෙමනම් එක්ක මට පාර්ලිමේන්තුවේ කැන්ටිමේ මේසෙක නග්ගලා කතා කරන්න. එතකොට 159 ම ඉන්නවා. එහෙම නැත්තම් 159 අතිගරු ජනාධිපතිතුමා ඉන්න වෙලාවක් කියන මං ඇවිල්ලා කතා කරන්නම්. ඉතින් ඒ හින්දා ඔබතුමාලාගේ නොහැකියාව වහගන්න මේ රටේ ජනතාවගේ පිට බර පටවලා දේශපාලඥයාට ඇඟිල්ල දික් කරලා හරියන්නේ නෑ. ඔබතුමාලා පටන් ගත්තේ 225ම හොරු කියලා. අද ඔබ ඒක රාජ්‍ය සේවකයට පටලවනවා. රාජ්‍ය සේවකයෝ හොරු කරන තැනට ඔබතුමාලා පරිවර්තනය කරනවා. ඒ හින්දා මේ සිස්ටම් එක හදන්න අපි උදව් කරන්නම්. අපි පැහැදිලිවම කියන්නේ මේ ඩිජිටලයිස් කරන්න. දැන් මේ ඩිජිටල් ඇක්ට් එක ආව හරි. ඩේටා සෙන්ටර්ස් කොහෙද දාන්නේ? දන්නවනම් කියන්න. ඩේටා ප්‍රොටෙක්ෂන් ඇක්ට් එක ගේනවා හරි. ඩේටා සෙන්ටර්ස් කොහෙද දාවන්නේ? කවුද මේකේ කස්ටෝඩියන්? කවුද මේ ඩේටා ටික එකතු කරන්නේ? ඒ සැලැස්මක් නැතුව ගරු මූලාසන මන්ත්‍රීතුමිය මේ පිළිබඳව ඔබතුමාලා මේ පාර්ලිමේන්තුවේ කතා අයියෝ වාඩි වෙන්නකෝ. ඩිජිටල් කරණය ගැන කියලා දෙන්න හැදුවේ. නෑ ඇත්තටම මේ ඩිජිටල් කරණය ගැන කතා කරනවා. හැබැයි දන්නේ නෑ මේ වෙන මේ රජයෙන් කරන ඩිජිටල් කරන වැඩපිළිවෙල ගැන කිසිම අවබෝධයක් නැතුව කතා කරන්නේ. මොකද ඩිජිටල් කරන්නේ ඔය ඩේටා සෙන්ටර්ස් කියන ඒවා මේ ඉස්සෙල්ලා ආණ්ඩු වලින් කරපු ඒවා දැන් අබලන් තත්ත්වයේ තියෙන්නේ. මේක අලුතෙන් ටෙන්ඩර් එකක් අපි කෝල් කරලා තියෙනවා අලුතෙන් ඩේටා සෙන්ටර් එකක් ගන්න. ගවර්න්මන්ට් ඩේටා සෙන්ටර් එකක්, ක්ලවුඩ් ඩේටා සෙන්ටර් එකක්. ඒ ගන්න ක්‍රියාපටිපාටි යනවා. ඒ වගේම ඩිජිටල් ID එක ගැන කතා කරා. ඒ ඩිජිටල් ID එක ඉස්සෙල්ලා හදලා තිබ්බේ මේ ඉන්දියාවට ඕන වෙලාවක අපේ සිස්ටම් එකට ඇක්සස් තියෙන්න පුළුවන් විදියට. නමුත් ඒ ඇග්‍රීමන්ට්ස් වෙනස් කරලා, ඒ ඇග්‍රීමන්ට්ස් වෙනස් කරලා අපේ ජාතික දත්ත පද්ධතිය ආරක්ෂා වෙන විදියට වැඩ කරන්න අපි කටයුතු කරනවා. ඒ ඇග්‍රීමන්ට්ස් වෙනස් කරන යන කාලයයි ගිහිල්ලා දැන් අපි ලබන මාසේ වෙනකොට ඒ ටෙන්ඩර් එක පාටි කෝල් කරලා ඉවරයි. ඒ ගරු නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා. මේ මහාචාර්යවරයෙක්ද ආචාර්යවරයෙක්ද කියලා. හැබැයි ඉතින් මේ ඩිජිටල්කරණය කියන එක මේ ඔබතුමාගේ ආණ්ඩුවේ විෂයක් නෙවෙයි. මේක අවුරුදු ගණනාවක් කතා කරගෙන ආපු සැලැස්ම හදලා ක්‍රියාත්මක කරපු කාරණයක්. හැබැයි දැන් ඩේටා සෙන්ටර් එක කොහෙද? දැන් ආණ්ඩුවේ ඩේටා සෙන්ටර් එකක් තියෙනවනේ. ඒ කැපැසිටි එක කියන්න. ආණ්ඩුවේ ඩේටා සෙන්ටර් එකේ කැපැසිටි එක කියන්න. ඔබතුමාලා මේ විෂය පිළිබඳ අවබෝධයක් ගන්න. මං දන්නවා ඔබතුමාලාගේ හාන්ස් විජේසූරිය මැතිතුමා හොඳයි. හැබැයි මේකට අවශ්‍ය වැඩපිළිවෙලක් ජාතික ප්‍රතිපත්තියක් එක්ක ක්‍රියාත්මක කරන්න. මේ ආණ්ඩුවට ඕන වෙලාවට මේක ගේනවා. දැන් කියනවා ඉන්දියාවට ඩේටා යනවලු. කොහොමද යන්නේ? ඩේටා ප්‍රොටෙක්ෂන් ඒජන්සි හදන්නේ ඇක්ට් එක ගෙනාවේ ඒකට. ඔබතුමා වගකීමෙන්ද කියන්නේ විෂය භාර ඇමතිවරයා විදියට පහුගිය කාලේ තිබ්බේ විදියට ඉන්දියාවට ඩේටා යනවා කියලා. ඔබතුමා වගකීමකින්ද කියන්නේ ඒක? රජයේ විදියට වගකීම් බාර ගන්න. ඔබතුමා රජයේ විදියට ඔබතුමාගේ වගකීම් බාර ගන්න. ඒ හින්දා ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමිය ඔබතුමාගේ කාලය අවසන්. මයික් එක දෙන්න, මයික් එක දෙන්න. වගකීම් බාර ගන්න කියන්නේ. ඔබතුමාගේ කාලය අවසන්. ඉතින් මං මොනවා කරන්නද දැන්? ගරු අර මයික් නියෝජ්‍ය එක ඇමතිතුමා. මහත්තයාට. අවශ්‍යයි. නියෝජ්‍ය ඇමතිතුමා. ඔව් මෙහෙමයි. දැන් අපි විවාදයේ කාලේ කතා කරා මේ ඩිජිටල් ID පද්ධතියට ඉන්දියාවේ සමාගම් වලට ඇක්සස් තිබීම මේ ජාතික දත්ත වලට ප්‍රශ්නයක් කියන එක. ඔබතුමන්ලත් ඇවිල්ලා ඔතන ඉඳන් වාද කරා. ඔබතුමන්ලා වාද කරේ ඔබතුමන්ලා හදලා එදා තිබ්බ මේ ඇග්‍රීමන්ට් එකේ තිබ්බ ප්‍රශ්න හින්දා. නමුත් අපි ඒවා වෙනස් කරලා අපි අපේට දත්ත ආරක්ෂා වෙන විදියට ලංකාවේ කට්ටියට පමණක් ඒ දත්ත පද්ධතියට පිවිසෙන විදියට අපි ඒක වෙනස් කරලා හදලා තියෙනවා. ඒක හන්දා මෙතනින් එහාට දත්ත ගැන ආරක්ෂාව ගැන ඔබතුමන්ලා බය වෙන්න අවශ්‍ය නෑ. අනික් කාරණාව තමයි ඔබතුමා ඩේටා සෙන්ටර් එකක කැපැසිටි එක අහන්න ඔබතුමාට කම්පියුටර් වලින්ද කියන්න ඕන, මෙමරි කැපැසිටි එකෙන්ද ස්ටෝරේජ් එකෙන්ද කියන්න ඕන. ඔබතුමා දන්නවද කැපැසිටි මොකද්ද කියලා? ඔබතුමා ගිහිල්ලා අපි දාලා තියෙන ටෙන්ට් එකේ දාලා තියෙන විස්තර බලන්න. අපි දාලා තියෙන ටෙන්ට් එකේ විස්තර බලන්න. ඒකේ තියෙන අපිට අවශ්‍ය කැපැසිටි එක ඔක්කොම ටික. ඔබතුමා කියවලා නෑ. ගරු නාමල් මන්ත්‍රීතුමා, ඔබතුමාගේ විනාඩි 2 මෙතන ඉඳන් ගන්න. මෙයා නෑ ඇමති. ලැබුණ විනාඩි 2 ගන්න, විනාඩි 2. ඇමතිවරයා මගෙන් ප්‍රශ්නෙට උත්තරේ අහලා වැඩක් වෙන්නේ නෑ. පළවෙනි එක. දෙවෙනි එක තමයි ඔබතුමාලා ඔය කියන බොරුව නිසා අවසානයේ අමාරු වැටෙන්නේ රටේ විදේශ අමාත්‍යවරයා. මොකද රටේ අමාත්‍යවරයෙක් කියනවා ගරු බිමල් රත්නායක ඇමතිතුමා ඩේටා ටික ඉන්දියාවට යන විදිහට ගිවිසුමක් අත්සන් කරලා තිබ්බලු. දැන් ඔය ප්‍රශ්නේ ඇහුවම උත්තර දෙන්නේ කවුද? ඔය ප්‍රශ්නේ ඇහුවම උත්තර දෙන්නේ විදේශ ඇමති. ඒ හින්දා අනේ කරුණාකරලා අපි මේක හදා බේරගමු. අපි උදව් කරන්නම්. මේ ඩිජිටල්කරණය සඳහා අපි උදව් කරන්නම්. හැබැයි බොරු කියන්න එපා. හැබැයි බොරු කියන්න එපා. ඉතින් බොරු ඔබතුමා ඇවිල්ලා. සභානායකතුමා. මං දැන් කල්පනා කළේ මං ගෙදර ඉඳන් උත්තර දෙන්නද පාර්ලිමේන්තුවේ ඉඳන් උත්තර දෙන්නද කියලා. මං ගෙදර ඉඳන් උත්තර දෙන්නද පාර්ලිමේන්තුවේ ඉඳන් උත්තර දෙන්නද කියලා කල්පනා. නාමල් කරුණා නාමල්. විමල් ඇමතිතුමා ගෙදර ඉඳන් දුන්නත් මට ප්‍රශ්නයක් නෑ. මෙහෙ ඉඳන් දුන්නත් කමක් නෑ. මොකද අපි දෙන්න එක ගමේ. ඒක නැති වෙන්න බෑ. ඔබතුමාගේ තාත්තත් අපි අඳුරනවා, ඔබතුමාගේ පවුලේ අයත් අඳුරනවා. මේ අනිත් අයට ඔබතුමා ඔක නොකිව්වත් ඉතින් ඒක හංගන දෙයක් නෙවෙයි..